මාල 5කින් සමන්විත පහන් කුඩු නිර්මාණය කරලා තියෙන්නේ. කැටයම් නිර්මාණ කරලා තියෙන්නේ අපි අතින්. මේ වතාවේදී අපි භාවිතා කරන්නේ මහෝගනි කොළ. ලංකාවේ පළවෙනි වතාව වෙන්නත් පුළුවන්. තනි පාට තියෙද්දිම තවත් වර්ණයක් දාලා වර්ණ සංකලනයක් කිරීමේ හැකියාවක් තියෙනවා මේ පාර. ඉතින් අපිටත් ඉතින් මේ දැනුමක් ගන්න පුළුවන්නේ. අපිට පේනවා එක එක හැඩතල. මේවැනි පහන් කූඩුවක් ඉදිවෙන පළවෙනි වතාව ලංකාවෙම. මේ තියෙන්නේ අපි ඒ වගේ කපාගත්ත කැටේම. දේර කලින් කොහොම හරි ඉවර කරන්න හැම්පාර. මේක තමයි අපි භාවිත කරන පෑෂර් කොටේ. ගොඩක් අය අපිට සහයෝගය ලබා දෙනවා. පරිවාර කූඩු 100කට ආසන්න ප්‍රමාණයකින් හැඩගන්වන ලද හිරිපිටිය කරඳගහවත්ත මහා පහන් කූඩුව නොමිලේ ප්‍රදර්ශනය කෙරේ. කොමගම පැත්තේ ඉඳන් කොට්ටාවට එන කෙනෙක් නම් තවත් ලේසිම පාරක් තියෙනවා. බැතිමත් ඔබ සැමට කෙරෙන සුහද ඇරයුමයි මේ. නිර්මාණශීලී කලා කුසලතාවලින් සපිරි මිනිසුන් ජීවත් වෙන ගම්මාන අතරින් හිරිපිටිය ග්‍රාමය මුල් තැනින්ම අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් අද තරුමා ප්‍රොඩක්ෂන් අපි ඇවිල්ලා ඉන්නේ හිරිපිටිය ගම්මානයට නැවතත් ගිය අවුරුද්දේ වගේම මේ තරුණ පිරිසක් එකතු වෙලා උතුම් වූ සම්බුදු තෙමගුල ප්‍රධාන කරගෙන යන එක සත්ක්‍රියාවකට නැවත වතාවක් දායක වෙන අරමුණින් මේ සඳහා දායක වෙන හැම දෙනාත් එක්කම කුඩා හෝ වශයෙන් කතා බහ කරන්න තමයි සැරසිලා ඉන්නේ. ඉතින් මේ තිරේ පිටුපස කතාව ගැන දැනගන්න අපි හැම දෙනාත් එක්කම කතා කරලා බලමු. ඉතින් මෙවරත් අපි මේ අවස්ථාවක් කරගන්නවා හිරිපිටිය කරඳගහවත්ත මහා පහන් කූඩුවේ තිරේ පිටුපස කතාව ඔබ වෙත අරගෙන එන්න. ඉතින් පුරුදු විදිහටම අපි හම් වෙනවා මේ මහා සුවිසල් දැවැන්ත නිර්මාණයේ ප්‍රධානම දායකත්වයේ දරන තරුණ චරිතයත් එක්ක. 6 වෙනි වතාවටත් ඉතින් මේ ඉදිවෙන පහන් කූඩුව සම්බන්ධ සම්පූර්ණ විස්තරය මෙතන ඉඳන් අපි ඔහුගෙන් දැනගමු. කරඳගහවත්ත මහා පහන් කුඩු තමයි අපි මේ ඇදින්නේ. 6 වෙනි වතාවට නිර්මාණය කරන්නේ මහෝගනි කොළ යොදාගෙන තමයි නිර්මාණය කරලා තියෙන්නේ. අඩි 22ක් පමණ උස කූඩුවක් පරිවාර කූඩු 96කින් විතර සමාන්විතයි. අපි මේවර විශේෂ දේවල් ටිකක් යොදාගෙන තිබෙනවා පහන් කූඩුවේ කටයුතු සිදු කරන්න. හොඳයි. අපි එහෙනම් ඇතුළට ගිහින්ම කතා කරමු. මෙතින් අපේ කරඳගහවත්ත 6 වෙනි නිර්මාණය මාල 5කින් සමන්විත පහන් කුඩුවක් තමයි අපි මෙවර නිර්මාණය කරලා තියෙන්නේ. තුන් පැත්තකට කිනකට ප්‍රතිවිරුද්ධ විදිහට කැරගෙන අන්දමින් තමයි අපි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම යාන්ත්‍රික සංක්‍රියව සියලුම වර්ණ රටා නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම මහෝගනි කොළ වැනි ස්වභාවික අමුද්‍රව්‍ය තමයි උපයෝගී කරගෙන තියෙන්නේ. කරඳගහවත්ත කූඩුවේ තියෙන විශේෂත්වයක් තමයි මම දකින අනිත් කූඩු වලට සාපේක්ෂව හැම අවුරුද්දකම යොදාගෙන තියෙන්නේ ස්වභාවික අමුද්‍රව්‍ය. ඔව් අපි හැම වෙලේම උත්සාහ කරනවා කෘත්‍රිම දේවල් වලට යන්නේ නැතුව ස්වභාවික දෙයකින් නිර්මාණය කරන්න. ඒක වගේම මේ අලවල තියෙන සෑම කොළයක්ම අතින් ඉන්න එක අලවල තියෙන්නේ. ඒ වගේම සියලුම කැටයම් නිර්මාණ කරලා තියෙන්නේ අපි අතින්. ඒ වගේම මේ හැඩ සියලුම දෙයක්ම අතින් නිර්මාණය කරපු හැඩ තමයි තියෙන්නේ. පහන් කූඩේ සියලුම නිර්මාණ කටයුතු වලට 8 දෙනෙක් වගේ කුඩා පිරිසක් තමයි සහභාගී වෙලා කරන්නේ.
ලොකු කාර්යභාරයක් ලොකු හේස මහන්සියක් අරගෙන කරන වැඩක් තමයි මේ පහන් කූඩුව. ඒ හැම එක්කෙනාම මට විශාල සහයෝගයක් ලබා දෙනවා. අද නම් පිරිස පොඩ්ඩක් අඩුයි. ඔව් අද ඉන්නේ බොහොම ස්වල්ප දෙනයි. අනිත් එක තමයි මේ පහන් කූඩුවේ දකින මම තවත් විශේෂත්වයක් තමයි මෙතන හැම වයස් මට්ටමකමයි ඉන්නවා. විශේෂයෙන්ම තරුණ පිරිස සහ බාල දරුවෝ. ඉතින් මේ කටයුත්තට උර දෙන්නේ ඔබ. ඒ වගේම තමයි අපිට මේ පසුපසින් නිල් පාට කමිසයක් ඇඳගෙන ඉන්න ඔබේ මල්ලි. හරි. මේ දෙදෙනාගේ මේ සහෝදර දෙදෙනාගේ මූලිකත්වයෙන් තමයි මේ සියලු කටයුතු සිද්ධ වෙන්නේ. ඉතින් ඒ කටයුත්තට මේ අවුරුද්දේ කොච්චර කාලයක් ගත වුණාද දැන්? ඇත්තටම අපිට මාස 3ක වගේ කාලයක් ගත වුණා මේ නිර්මාණය කරන්න. මේවර පොඩ්ඩක් අපි පිරිසගේ අඩු කමක් තිබ්බා. ඒත් අපි කොහොම හරි මාස 3ක් වැනි කාලයක් තුල හදාගත්ත කූඩුව තව දවස් 7ක් වගේ තියෙනවා අපිට මේ නිර්මාණය කරන්න. සියලුම නිර්මාණ අපි හිතාගත්ත විදිහට ඔක්කොම නිර්මාණ කරන්න පුළුවන්කම ලැබුණා අපිට. එන්න කියලා ආරාධනා කරනවා. අනිවාර්යයෙන්ම. ඉතින් මේ නිර්මාණයේදී මූණ දෙන්න වෙච්ච ලොකුම අභියෝගය ගැන මුකුත් සඳහන් කරන්න පුළුවන්ද? ලොකුම අභියෝගය තමයි මේ දවස්වල තිබ්බ මේ වර්ෂාපතනේ. ඒකින්ද සමහර දැන් අපි මේ උඩ වහලය පර්මනන්ට් විදිහට තිබ්බට වටේ තියෙන්නේ පොල්ලතු මේ වලින් සෙවිලි කරපු වහලය. ඒවෙන් පොඩ්ඩක් සමහර වෙලාවට තෙමිලා සමහර කැටයන් හිමිරිලා ඒ වගේ පොඩි පොඩි දේවල් වුණා. මේ ඒ වගේ දේවල් තමයි උනේ. ගිය පාර අපි හැදුවේ වතු සුද්ධ කොළ පාවිච්චි කරලා හදපු පහන් කූඩුවක් තමයි අපිට දකින්න හම්බුනේ. ඉතින් නමුත් මේ වතාවේදී අපි භාවිතා කරන්නේ මහෝගනී කොළ. ඒ වගේම තමයි මම දැක්කා ගිය වතාවේදී අපි වතු සුද්ධ කොළ අමුවෙන්ම අලවලා තමයි භාවිතා කරේ. නමුත් මේ පාර ඊට වැඩිය වෙනස් යමක් කරලා තමයි කොළේ භාවිතයට ගන්නෙ. ඔව් දැන් මහෝගනී කොළ පොඩ්ඩක් තදභාවයෙන් වැඩි. ඒ නිසා පොඩ්ඩක් අපිට මේ තම්බන්න සිද්ධ වුණා. අපි මුලින්ම කරලා බලනවා මේ මුලින්ම කොටසක් අලවලා බලනවා. ඒ සාම්පල් එකේදී අපිට තේරුණා මහෝගනී කොළ තම්බන්න අවශ්‍යයි කියලා. ඒ හින්දා අපි තම්බලා ඒක වේලලා තමයි මේ ඔව් මෙතන මේ තියෙන්නේ එතකොට මේ තම්බපු මහෝගනී කොළ. ඔය තම්බපු කොළ අපි කවු කොළයකට අලවලා ඊට පස්සේ කැටේම අතින් නිර්මාණය කරලා ඊට පිටිපස්සෙන් ආයෙ සව් කොළයක් අලවලා තමයි පහන් කුඩේ අලවන්නේ. හරි. ඉතින් ඒ වගේ නිර්මාණය වෙච්ච සඳහන් කරපු විදිහට පරිවාර කූඩු 100කට ආසන්න ගණනක් මේවරත් භාවිතයක් තියෙනවා. මම හිතනවා මෙතන යම් විශේෂත්වයක් ඇති කියලා විදුලි ආලෝක ධාරා සැපයීමේ. ඉතින් අපි ඒ සම්බන්ධව ඒ කටයුතු කරන කෙනාගෙම විමසුවොත් හොඳයි කියලා මම හිතනවා. මගේ මල්ලි තමයි මේ විදුලි ආලෝක කටයුතු කරන්නේ. සකුන් සුදීර අපි යාගෙන් අහලා හොඳයි. බොහොම ස්තුතියි අපිත් එක්ක මේ සියලු තොරතුරු බෙදා හදා ගත්තට. සකුන් මල්ලි සම්පූර්ණයෙන්ම මේ කූඩුවේ අවිදුලි ආලෝකයේ සම්බන්ධව කටයුතු කරන්නේ ඔයා. ඉතින් අපි කැමතියි දැනගන්න මේ සම්බන්ධව සියලුම විස්තර. විදුලි ආලෝක සම්බන්ධයෙන් මම වැඩ කරනවා. ඒ වගේම ඉතින් මේක නිර්මාණය ගැන කතා කරලා තියෙනවා. අයියා ඒ සම්බන්ධව වැඩ කරනවා. ඉතින් මේ පාරේ ඉතින් අපි ලොකු වෙනසක් කරලා තියෙනවා මේ කූඩුවේ. මේ විදුලි ආලෝකයේ පැත්තෙන් ගත්තාම ඒක මම හිතන්නේ මේක ලංකාවේ පළවෙනි වතාව වෙන්නත් පුළුවන්. ඇත්තටම කිව්වොත් කිසිම කූඩුවක මම දැකලත් නැහැ මේ වෙනකන්. මේකේ අපි ඇත්තටම LED පද්ධතියක් තමයි දැන් තියෙන්නේ. ඒ වුණාට මේ අපේ තාමත් භාවිතා කරන්නේ පැරණි ක්‍රමය වෙන අර පෑෂෝ කොටේ කියන එක. ඒ ක්‍රමයේ භාවිතා කරලා මම හිතනවා මේ විදිහේ වැඩක් තාම කූඩුවක් කරලා නැතුව ඇති කියලා. අතොත් එහෙනම් මේ මහලක ගත්තාම සාමාන්‍යයෙන් කූඩුවකට පුළුවන් දැන් මේ මහල ආලෝක කිරීමේදී තනි පාට එක්කෝ පාට වර්ග දෙකක්. ඒ වගේ දෙයක් තමයි කරන්න පුළුවන්. අපිට මේ කූඩුවේ සාමාන්‍යයෙන් තනි මහලක් ගත්තාම තනි පාටක් වෙනුවට අපිට පුළුවන් මේ තනි පාටක් තියෙද්දිම තවත් වර්ණයක් දාලා වර්ණ සංකලනයක් කිරීමේ හැකියාවක් තියෙනවා මේ පාර. අපි ඒක මම හිතන්නේ කිසිම කූඩුවක මේ වෙනකන් අද අපි දැකලා තියෙන කූඩුවකක් දැකලා නැහැ ඇත්තටම. මේ කූඩුව තමයි මම හිතන්නේ පළවෙනි වතාවට ඒ දේ වෙන්නේ. ඉතින් මම ආරාධනා කරනවා හැමෝටම මේක බලන්න එන්න.
ඒ වගේමයි මේ අපේ සටහන දාන්න පුළුවන් මේ ඇතුලේ තියෙනවා අදහස් ආයෝජනා කියලා වෙනම පොතක්. ඒක සටහනක් දාලා යන්න මේ නිර්මාණය අපි කරපු වෙනස ඕගොල්ලෝ දැක්කොත් අනිවාර්යෙන්ම අපිට සටහනක් දාන්න. මොකද ඊළඟ අවුරුද්දේ අපිට දෙදී ගොඩක් උපකාරී වෙනවා ඒ දේ. මේ නිර්මාණයේදී අපි භාවිතා කරපු නිර්මාණයේ මේ වෙනස අපි කරෙත් ගිය අවුරුද්දේ දැකපු දෙයක් නිසා තමයි. ගිය අවුරුද්දේ ඇත්තටම කිව්වොත් මා යයියා කරපු පොඩි වැඩකදී මේ පොඩි අතපසුවීමක් වුණා. ඒ අතපසුවීම තමයි මේ පාර මේ මුළු කූඩුවම සම්පූර්ණයෙන්ම යොදා ගන්න අපිට හැකියාව ලැබුණේ. ඉතින් හැමෝටම ආරාධනා කරනවා ඇවිල්ලා බලන්න කරණගහත පහන් කූඩුව. බොහොම ස්තුතියි මේ සියලුම විස්තර අපිත් එක්ක බෙදා හදාගත්තට. ඉතින් ප්‍රාර්ථනා කරනවා තව තව සුවිසල් නිර්මාණ කරන්න යෝධ බල යෝධ ශක්තිය ලැබේවා කියලා. ගිය පාර අපිට හම්බෙච්ච පුංචි වැඩ දෙන්න. ඉතින් කොහොමද හංසක චමින්දු? ඉතින් කොහොමද පුතාලා? ඔයාලගේ වැඩ කටයුතු? හොඳයි ඉතින් මේ ගිය පාර වගේම කරගෙන යනවා ඉතින්. බොහොම හොඳයි. ඉතින් පුතේ කොහොමද ඔයාලගේ පාසල් වැඩ කටයුතුත් එක්ක මේ වැඩත් ඔයාලා බැලන්ස් කරගන්නේ? මේ වැඩත් හිමින් කරලා පන්ති තියෙන නිවාඩු දවස් වලට එහෙම එනවා ඉතින් වැඩ කරලා. දැන් පන්ති තියෙන දවස් වලට එන්න බෑ ඉතින් නිවාඩු දවස් වලට තමයි ඉතින් මේ අපි මේ විභාග දවස් වලට පාඩම් කරන්නත් ඕනේ. මේ බැලන්ස් කරගන්න කොහොමද? බොහොම ලොකු ආදර්ශයක් ඔයාලා දෙන්න. ඉතින් ගිය අවුරුද්දෙත් අපිට ඔයාලා දෙන්න මේ විදියටම හම්බුණා. දැන් මේ අවුරුද්දෙත් දකින්න ලැබීම හරි සතුටක්. ඉතින් බොහොම ලොකු දායකත්වයක් බොහොම පිං අතේ වැඩක්. මොකද ඔයාලගේ දෙමව්පියන්ගේ අදහස් කොහොමද පුතේ මේ සම්බන්ධව? ඔයාලා මේවට සම්බන්ධ වෙන එකත් එක්ක ඒක මම කියන්නේ හොඳයි මේ වගේ වැඩ ගන්න. දැන් අපිටත් ඉතින් මේ දැන් දැනුමක් ගන්න පුළුවන් නේ. අනිවාර්යෙන්ම. බොහොම සතුටුයි. ඉතින් තවදුරටත් ඔයාලව හම්බෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. හරි බොහොම ස්තුතියි. මෙවර අපේ පහන් කූඩේ ප්‍රධාන විශේෂත්වයක් තියෙනවා. මේ පහන් කූඩුව ඇතුළට ආවහම අපි විනාඩි 5ක් විතර එක තැන ඉඳලා කූඩුව දිහා බලන් හිටියොත් අපිට පේනවා එක එක හැඩතල. අපිට එක දිගට විනාඩි 5ක් විතර මේ කූඩුව දිහා බලන් හිටියාම අපිට එක එක විදියට පේන ආකාරයෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒක තමයි මෙවර විශේෂත්වය. මම හිතන්නේ මෙවර මේවැනි පහන් කූඩුවක් ඉදිවෙන පළවෙනි වතාව ලංකාවෙම. ඒ නිසා හැම එක්කෙනෙක්ම ආරාධනා කරනවා කම්බගහත් පහන් කූඩුවට එන්න මේවල පහන් කූඩුව බලන්න. මේ විශේෂත්වය එක්ක අපිට අපේ තියෙන නිර්මාණය ගැන අදහසක් දීලා යන්න. ඊළඟ පාර අපිට ඊළඟට හොඳ කූඩුවක් කරන්න අදහසක් දීලා යන්න කියලා ආරාධනා කරනවා. මේ සම්පූර්ණම ස්වභාවික අමුද්‍රව්‍ය භාවිතයේ නිර්මාණය කරන මේ කූඩුවට යම්කිසි මූල්‍ය ප්‍රතිපාදනයක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ කටයුතු කොහොමද ඕගොල්ලෝ කරගන්නේ? අපිට මේ මුලින්ම පළවෙනි පාරට ඉදිරිපත් කරපු කූඩුවට මගේ සම්පූර්ණ දායකත්වය යොදාගෙන මම නිර්මාණය කරේ. ඒක මෙච්චර විශාලව නිර්මාණය කරේ නෑ. ඊට පස්සේ අපිට කෙමෙන් පිරිස වැඩි වෙන්න ජනතාවගෙන් ලැබෙන ආධාර සහයෝගය වැඩි වුණා. ඒ නිසා අපිට පුළුවන් විදිහට අපි පුළුවන් අපේ නිර්මාණය වැඩි දියුණු කරලා තියෙනවා. ඒ වගේම තවත් ඉස්සරහට මගේ අදහස් වගේක් තියෙනවා. ලොකු නිර්මාණ ටිකකට යන්න, තාක්ෂණයෙන් දියුණු නිර්මාණ ටිකකට යන්න අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා.
අපේ නිර්මාණ ටික ඉස්සරහට සාර්ථක ඉදිරිපත් කරනවා. ඊළඟට අපි කතා කරන්න යන්නේ මේ කූඩුවට අලංකාරය කරන කැටයම් සම්බන්ධව. මම ශාරද මීරංග කැටයම් වලට විශේෂයෙන් වැඩිපුරම දායකත්වය ලබා දෙන්නේ අසහන් මතුලංක අයියා. එයා දැන් නම් මේ වෙලාවේ නැහැ මෙතන. ඊට අමතරව අපේ අයියලා දෙන්න ඒ වගේම මම මේ මල්ලිලා දෙන්න හැම මේ කූඩුවේ කැටයම් ටික කපන්න ගොඩක් සහයෝගය දක්වනවා. එතකොට මේ තියෙන්නේ අපි ඒ වගේ කපාගත්ත කැටයම මේ ඔක්කොම කපන්නේ අපි මේ අතින් අලුත් තාක්ෂණය යොදා ගන්න නැතුව ඔක්කොම අපි අතින් තමයි මේ කැටය නිර්මාණය කරන්නේ. ඒක තවත් එක විශේෂත්වයක් මේ කූඩුවේ දකින්න හම්බ වෙන. මොකද ගොඩාක් දැන් තාක්ෂණික ක්‍රම තියෙනවා, ඩිජිටල් ක්‍රම තියෙනවා. ඒ හැම දෙයකත් එක්කම නමුත් මෙතන මුල් තැන දීලා තියෙන්නේ හැමදේම අතින් කරන දෙයට. මේ තියන්නේ මේ වගේ කපාගත්තු කැටයමකට සවුකලයක් අලවලා මේ කැටයම කූඩුවට අලවන්න තියෙන එක. ඒ වගේ හදාගත්තු කැටයන් අපි මේ කූඩු වලට අලවනවා. මෙතන තියෙනවා මේ අපි යොදා ගන්න හම්පන්න ඔක්කොම මේ සියලුම හැඩ සඳහා කැටයන් කටු මෙතන තියෙනවා. ඒවා යොදාගෙන තමයි අපි කැටයන් නිර්මාණය කරන්නේ. කලින් වතාවේ අපිත් එක්ක කතා කරපු අදහස් බෙදාගත්ත විශේෂ චරිතයක් මෙන්න ඉන්නවා අපේ නදුන් අයියා. ඉතින් ආයුබෝවන්. අයිබෝන්. මොකද වෙන්නේ මේ පාර? මේ පාරක් ගිය පාර වගේම කූඩුව හදනවා. මං හිතන්නේ තවත් රාජකාරී බොහොමයක් එක්ක තමයි මේකට කාලය මිඩංගු කරන්නේ. ඉතින් කොහොමද ඒ කටයුතුත් එක්ක මේ කටයුතු හැමදේම සමබරව කරගෙන යන්නේ? මේ වැඩ ඉවරෙත් ගමන් මෙතනට මේක තමයි කරන්නේ. ඉතින් මේ පාරත් කලින් වතාවේ වගේම මං හිතන්නේ අලවන කටයුතු සියල්ලක්ම මං හිතන්නේ ප්‍රධාන වශයෙන්ම කෙරෙන්නේ ඔබගේ අතින්. ඔව්. හොඳයි. ඉතින් තව කොච්චර වගේ කාලයක් යාවිද මේ ටික අවසන් කරන්න? මොකද අපිට ඇත්තටම පොයේට තව තියෙන්නේ සතියකටත් ඔව් දවස් 8යි. ඉතින් දවස් දෙකකට කලින් කොහොමද ඉවර කරන්න හැම පාරම. ගිය පාරත් ඔය කතාවම කිව්වා. ඒ වගේම හැබැයි කිව්වා වගේ මේ දෙකලත් එක්ක. කී විතරනකම් මේ කූඩුවේ හැමෝම එකතු වෙලා හදනවද? අන්තිම දැන් දවස් 10ක් විතර එක වෙනකම් වගේ වැඩ කරනවා. පාන්දර එක වෙනකම්. පාන්දර එක විතර එනකම්. කොහොමද 10 පහ වෙනකම් අනිත් දවස්වලත් වැඩ. ලොකු කැපවීමක් එක්ක තමයි ඉතින් මේ වගේ ලස්සන නිර්මාණයක් බිහි වෙන්නේ. ඉතින් බොහොමත් ස්තුතියි, බොහොම පිං මේ වගේ සත්ක්‍රියාවකට දායක වෙනවාද. අද අපි මේ සත්ක්‍රියාවට දායක වෙන අයගෙන් ප්‍රධානම තැනක් හිමිය විය යුතු චරිතයක් මුණ ගැහෙනවා. ඉතින් ඒ තමයි මේ සහෝදරයෝ දෙපළ මේ ලෝකයට දායාද කරපු ආදරණීය මෑණියන්. ඉතින් ඔයාලා දෙන්න දරුවෝ දෙන්නෙක් විදිහට මොනවද කියන්න තියෙන්නේ? මම විශේෂ ස්තුතියක් කරන්න ඕනේ මේ අම්මටයි තාත්තට. ඇත්තටම මේ වැඩේ වෙන්නේ ඇත්තටම ඉතින් අම්මයි තාත්තයි හින්දා තමයි. ඉතින් මේ ඉතින් අපිට ලොකු සහයෝගයක් දෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් හැම දෙයක්ම මේ දෙන්නාසින් තමයි වෙන්නේ ඇත්තටම කිව්වොත්. ඉතින් ගොඩක් සන්තෝෂයි. ඉතින් මේ අම්මලා තාත්තලා ඉතින් ගොඩක් ස්තුතිවන්ත වෙනවා හැම වෙලේම. අම්මගේ හිතේ තියෙන්නේ මොනවද මේ සම්බන්ධව? මේ දරුවෝ දැන් අවුරුදු 6ක් මුළුල්ලේම මේ කටයුත්ත කරගෙන යනවා. ඉතින් දෙමව්පියෝ විදිහට ඇත්තටම මේ ලබා දෙන සහයෝගය ගැන අපිත් බොහොම සතුටු වෙනවා. ඒ වගේම බොහොම පිංවත් වෙනවා. ඉතින් මොකද අම්මා මේ සම්බන්ධව කියන්නේ? සම්දෝ මාත් නම් හරිම සතුටුයි. මේ වගේ පුතාලා දෙන්නෙක් ලැබිච්ච එක තමයි කියලා වැඩක් නෑ ඒ ගැන. ඔව් මේ ඉතින් හරිම සතුටුයි. ඕගොල්ලොත් ඇවිල්ලා මේ දෙන්නගේ කූඩු බලලා සතුටු වෙන්න කියලා තමයි ගොඩාක්ම කියන්නේ. බොහොම පින් නැන්දේ, බොහොම ස්තුතියි අපිත් එක්ක අදහස් වමාරු කරගත්තට. මේක සම්බන්ධව අපි ගිය අවුරුද්දේත් පොඩ්ඩක් කතා බහ කරා. ඉතින් මේක තමයි පරණම ක්‍රමය කියලා කිව්වා.
පහන් කූඩුවකට ආලෝකය සපයන ෆ්ලෑෂර් කොටය. ඉතින් මේ ගැන පොඩ්ඩක් විස්තර කළොත් ගිය වතාවට වැඩිය යම්කිසි වෙනස්කමක් සිද්ධ වෙලා තියෙනවද? මේක තමයි අපි භාවිත කරන ෆ්ලෑෂර් කොටේ කියන එක. මේක සාමාන්‍යයෙන් කූඩුවක ගත්තාම සාමාන්‍ය මේක පැරණිම ක්‍රමයක් තමයි මේ ෆ්ලෑෂර් කොටේ කියන එක. මේක දැන් ඇත්තටම භාවිත කරනවත් අඩු තරම්. හරිද? මේ දැන් සාමාන්‍යයෙන් දැන් අපේ තියෙන්නේ දැන් LED පද්ධතිය. LED පද්ධතිය භාවිත කරනකොට ඇත්තටම මේ වගේ දෙයක් භාවිත කරනවා අඩුයි. සාමාන්‍ය අර පරණ ලයිට් සිස්ටම් එකක් වගේ තියෙනකොට තමයි මේකක් දාන්නේ. නැත්තම් LED එකට සාමාන්‍යයෙන් යන්නේ සර්කිට් ක්‍රමයක් හරි PLC ක්‍රමයක් හරි ඒ වගේ දෙයක් තමයි දැන් භාවිත කරන්නේ. ඔව් ගොඩක්ම ඉතින් තාක්ෂණික පැත්ත මුල් වෙච්ච යුගයක මේ වගේ පැරණි ක්‍රම භාවිතා කරන එක ගැන ඇත්තටම අපි බොහොම ස්තුතිපූර්වක වෙන්න ඕන. ඉතින් හැබැයි පැමිණෙන අයට ෆ්ලෑෂර් කොටේ නම් බලන්න හම් වෙන්නේ නැහැ. ඉතින් බැලුවොත් මේ හරහා තමයි ඉතින් මේක තමයි මේ කියන සංසිද්ධිය සහ මේක තමයි මේ යෙදීම. වර්ණ රටා කීයක් භාවිතා වෙනවද මේ කූඩුවට? මේකේ රටා අපි 16ක් භාවිතා කරලා තිනවා. ඒ වගේම අර මේ පාර අර වෙනසත් එක්ක බලනකොට ඉතින් 16 ඒ වගේම දෙගුණයක් විතර වගේ වෙනවා අත්‍යවශ්‍යම. ක්‍රියාවේදී මේ සඳහා දායක වෙච්ච තවත් බොහෝම චරිත සමූහයක්ම ඉන්නවා. ඉතින් මේක අවස්ථාවක් අපි කරගමු. ඒ හැම දිනාටම ස්තුතිවන්ත වෙන්න. ඔව් ඇත්ත වශයෙන්ම කියනවා නම් මේ පහන් කූඩු හදනකොට ගොඩක් අය අපිට සහයෝගය ලබා දෙනවා. විශේෂයෙන් ස්තුති කරන්න ඕනේ හැමෝටම. විශේෂයෙන්ම කියනවා නම් මම අම්මටයි තාත්තට ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඒ දෙන්නා හින්දා තමයි මේ කූඩුව නිර්මාණය වෙන්නේ. ඉතින් ඒ දෙන්නගේ දායකත්වයේ ඒ වගේම මගේ අයියා එයාටත් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මගේ යාළුවෝ පිරිසක් ඉන්නවා මෙහි වැඩ කරන කට්ටිය මල්ලිලා ඒ වගේම යාළුවෝ ටික ඒගොල්ලන්ට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේමයි විදේශගතව ඉන්නවා අපේ යාළුවෝ කණ්ඩායම. ඒගොල්ලොත් අපිට ලොකු උපකාර කරනවා ඇත්තටම මේ කූඩුවේ වැඩ කරගෙන යන්න. ඒ වගේමයි ඥාති පිරිසකුත් ඉන්නවා විදේශගතව. ඒගොල්ලන්ටත් ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ වැඩේ කරගෙන යන්න අපිට උදව් කරනවට. ඒ වගේම මිස්ටත් ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව මට ලබා දුන්නාට. හැමෝටම ස්තුතිවන්ත වෙනවා. බොහොම ස්තුතියි. මහෝගනී ශාක පත්‍ර වලින් නිර්මාණය කරන ලද පරිවාර කූඩු 100කට ආසන්න ප්‍රමාණයකින් හැඩගන්වන ලද හිරිපිටිය කරඳගහවත්ත මහා පහන් කූඩුව 6 වන වරටත් 2025 වර්ෂයේ මැයි මාස 12 වන වෙසක් පුන් පොහෝ දින සිට දින 9ක් පුරාවට හිරිපිටිය කරඳගහවත්ත පටුමගේදී නොමිලේ ප්‍රදර්ශනය කෙරේ. ඔයා කොට්ටාවේ හන්දියෙන් මේ කූඩුව බලන්න එන කෙනෙක් නම් ඔයා එන්න ඕනේ මත්තේගොඩ පාරේ. මත්තේගොඩ පාරට ඇවිල්ලා ඔයා පින්හින හන්දිය පාස් කරලා එන්න මත්තේගොඩ හන්දියට. මත්තේගොඩ හන්දියෙන් ඔයා හැරෙන්න ඕනේ 280 හොරණ පාරට. ඒ හොරණ පාරේ ඔයා එන්න ඕන දොලේ කඩේ හන්දියට. ඒ දොලේ කඩේ හන්දියට ආවහම ඔයාට හිරිපිටිය පාරට හැරෙන්න පුළුවන්. දොලේ කඩේ හන්දියෙන් ඔයා හැරෙන්න ඕනේ වාගේ වම් අත පැත්තට. වම් අත පැත්තට හැරුණාම ඔයා මේ හිරිපිටිය පාර දිගේ එන්න ඕනේ. ඒ එනකොට ඔයාට වම් අත පැත්තේ කරඳගහවත්ත ලේන් එක. එහෙම නැත්නම් කරඳගහවත්ත මාවත ඔයාට හම්බ වෙවි. මේ තියෙන්නේ එන්න එතන. එතකොට මේ තමයි ඔයාට එන්න තියෙන දුර ප්‍රමාණය කොට්ටාවේ හන්දියේ ඉඳලා. දැන් කිලෝමීටර් 3.2ක දුරක් තමයි ඔයාට එන්න තියෙන්නේ. ඒකම ඔයාට තවත් ලේසිම පාරක් තියෙනවා. ඔයා හයිවේ එක පැත්තෙන් එන කෙනෙක් නම් කොමගම පැත්තේ ඉඳන් කොට්ටාවට එන කෙනෙක් නම් මාකුමුර හන්දියෙන් ඔයාට පුළුවන් මාකුමුරෙන් ගුවන් පාලම බහිනවත් එක්කම හෝමගම පැත්තේ නම් කොට්ටාව පැත්තට එදී ගුවන් පාලම බහිනවත් එක්ක ඒ පැත්තෙන් ඇවිත් ඉන්න අය නම් දන්නවා පාරේ හා පැත්තේ පත්තිනි දේවාලයක් තියෙනවා. ඉතින් අන්න එතනත් එක්කම පාරේ මේ පැත්තේ ඒ කියන්නේ වහෝමගම පැත්තේ ඉඳන් කොට්ටාව පැත්තට එනවා නම් ඔයාට හම්බ වෙනවා වම් අත පැත්තට මෙන්න මෙතනින් පාරක්. ඉතින් අන්නේ පාරට ඒක හිරිපිටිය පාර. ඉතින් ඒ පාලම බහිනවත් එක්කම තමයි ඒ වම් අත පැත්තට පාර තියෙන්නේ. ඉතින් ඔය හිරිපිටිය පාරට හැරිලා ඔයාට පුළුවන් මේ පාර දිගේ කෙලින්ම එන්න. ඒ ආවහම ඔයාට මෙතන වංගුවක් හම්බ වෙවි. ඒ වංගුවෙන් ඔයා දකුණු අත පැත්තට දැම්මහම
කෙලින්ම ආවා. වාට ඒ කරණගහවත්ත පාරට එන්න පුළුවන්. ඉතින් Google Map පාවිච්චි කරන කෙනෙකුට පාර හොයා ගන්න එක නම් හරිම පහසුයි. විනාඩි 3ක ගමනක් තමයි ඉතාමත් කෙටිම පාරක් තියෙන්නේ. ඇත්තරම මාකුඹුර හන්දියේ ඉඳලා. ඉතින් කිලෝමීටර් 1.3ක වගේ දුරකින් තමයි ඉතින් ඔයාලට මේ පාරට ළඟා වෙන්න පුළුවන්. ඉතින් ඕක තමයි ඔයාලට එන්න තියෙන පහසුම මාර්ග දෙක. මේ ආමිස පූජාව සියසින් දැක බලාගෙන සිත සතන් පිනවාලන්න, හදවත පිනෙන් බැතියෙන් පුරවා සැනහෙන්න. බැතිමත් ඔබ සැමට කෙරෙන සුහද ඇරයුමයි මේ.